අයිබෝන් ගොඩක් දවසකින් වීඩියෝ එකක් ගන්න බරන පොඩ්ඩක් බිසි වෙලා හිටපු නිසා එහෙනම් ඉඩක් ලැබිච්ච ඉක්මන වීඩියෝ එකක් ගන්න හිතුවා. අද මම කතා කරන්නේ Python වල comparison operators ගැන. අපි යන් වීඩියෝ එකට. comparison operators කියන වචනේ ඇද්දිම වලට තේරෙන්නේ නැති අපි මෙතන සංසන්දනයක් කරන්න තමයි යන්නේ. අපි මොකක් හරි සමාන කිරීමක්ද අසමානද විශාලද කුඩද කියලා බැලීමක් තමයි අපි දැන් සිද්ධ කරන්න යන්නේ. ඔයාලට මෙතන comparison operators හයක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි equal. ඒක සමාන කිරීම අපි දෙකක් දාලා තියෙනවා. එක සමාන කිරීමක් දාන්න එක සමාන කිරීමක් දැම්මොත් ඒක assignment operator එකක් බවට පත් වෙනවා. ඒකෙදි අපි කරන්නේ යම්කිසි දෙයකට යම්කිසි අගයක් assign කරන එක. ඒ කියන්නේ x equal sign එක දාලා පහ දීපොත් එහෙම අපි කියනවා x කියන variable එකට පහ කියන එක assign කරන්න කියලා තමයි කියන්නේ. හැබැයි x දාලා සමාන කිරීම දෙකක් දාලා පහ දීපොත් එහෙම අපි බලන්නේ x ලගේ පහට සමානද කියලා තමයි බලන්නේ. ඒ විදිහට තමයි මේ comparison operators වැඩ කරන්නේ. ඊළඟට තියෙනවා හර්ෂ අධිලකුණයි සමාන කිරීම. ඒ not equal. ඒ කියන්නේ සමාන නැද්ද කියලා බලන්නේ අන්න ඒ විදිහට. ඒ වගේ තමයි පහළට තියෙනවා විශාලද කුඩාද විශාලා සමානද ඔය වගේ දේවල් බලන operators ටික තමයි ඔය පල්ලෙහාවල බලා ගන්න තියෙන්නේ. අපි මේ දේවල් ටික example වලින් එකෙක් කතා කරලා බලමු. අපි ගමු x කියලා variable එකක්. x ට 5 කියලා assign කරමු. y ට අපි assign කරමු 10. z ට ආයෙම 5 කියලා assign කරමු. අපි මුලින්ම equal කියන comparison operator එක කොහොමද වැඩ කරන්නේ කියලා බලමු. මට දැනගන්න ඕන x වල අගේ z ට සමාන කියලා බලා ගන්න ඕන. එහෙනම් මම කරන්නේ x අරගෙන සමාන කිරීම දෙකක් දාලා z type කරනවා. අපි බලමු output එක මොකද්ද ලැබෙන්නේ කියලා. එතකොට true කියලා print වුණා. ඒකද කියන්නේ x වලගේ z ට සමාන කියලා තමයි දැන් පෙන්නුම් කරන්නේ. ඊළඟට අපි පළඟ print x දාලා equal operator එක දාලා අපි දාමු y. දැන් බලමු output එක මොකද ලැබෙන්නේ කියලා. පළවෙනි එක true දෙවෙනි එක false. අපිට එහෙම ලැබෙන්න හේතුව තමයි මෙතන x වලගේ y ට සමාන නැහැ. මොකද x 5යි y 10යි. අපිට කැමති මෙතන value එකක් වුණත් දාන්න පුළුවන්. 4 කියලා දාමු. දැනුත් අපට false කියලා තමයි ලැබෙන්න ඕන. එතන false කියලා අපිට ලැබුණා. අපිට කැමති numbers දෙකක් වුණත් දාන්න පුළුවන්. දෙක දාමු. එතන අපිට true සහ false කියලා ලැබුණා. මොකද මෙතන දෙක 4ට සමාන නැති නිසා. ඉදිරි examples වලදී ඔයාලට කැමති විදිහට සංඛ්‍යා දෙකක් හෝ variable එකක සංඛ්‍යාවක් හෝ කැමති විදිහට try කරලා බලන්න පුළුවන්. මම මේ variables එක්කම ඉස්සරහට කතා කරලා ඔයාලට පෙන්නන්නම්. ඊළඟ අපිට තියෙන්නේ not equal එක. ඊළඟ x not equal දාන්නම් y එක. අපිට output එක ලැබෙන්න ඕන true කියලා. මොකද x ලගේ y ට සමාන නැති නිසා. අපි ඒක run කරලා බලමු. අපිට true කියලා ලැබුණා. අපි දැන් හැබැයි z දැම්මත් අපිට false කියලා තමයි එන්න ඕන. false කියලා අපිට output එක ලැබුණා. මොකද මෙතන x ලගේ z ට අසමානයි කියලා අපි දැම්මට හැබැයි මෙතන x අගේ z ට සමානයි. ඒ නිසා false කියලා print වෙන්නේ. අපිට කැමති නම් වෙනම variable එකකට assign කරලත් මේක කරන්න පුළුවන්. අපි ගමු a කියලා. a කියලා අපි මෙතන operator එක කරන්නත් පුළුවන්. operation එක මෙතන කරන්නත් පුළුවන්. මෙතන අපි a කියලා ගමු. එතකොට එතන boolean value එකක් a ට assign වෙන එක තමයි වෙන්නේ. දැන් ඒ විදිහට output එක අපිට ලැබුණා. ඊළඟට අපිට තියෙන්නේ greater than operator එක. අපි මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මෙතන දාමු අපි x ලගේ විශාලයි y ට වඩා. අපි බලමු output එක මොකද ලැබෙන්නේ කියලා. ඔයාලා දන්නා මෙතන false කියලා ලැබෙන්න ඕන. මොකද y ලගේ 10යි x ලගේ 5යි. එතකොට x ලගේ තමයි මෙතන කුඩා. අපි run කරලා මොකද output එක ලැබෙන්නේ කියලා. false කියලා ලැබුණා output එක. අපි දාමු මෙතන z කියලා. දැනුත් අපිට ලැබෙන්න ඕන false කියලා. මොකද x හා z සමානයි. හැබැයි අපි දැම්මේ x ලගේ z ට වඩා විශාලයි කියලා. අපි මේ operator එක අනිත් පැත්තට මාරු කරමු. සහ මෙතන දාමු y කියලා. දැන් හැබැයි අපිට ලැබෙන්න ඕන true කියලා. මොකද y වලගේ විශාල නිසා. අපිට දැන් true කියලා ලැබුණා. අපි දැන් බලමු greater than or equal එක වැඩ කරන්නේ කොහොමද කියලා.
මම මෙතෙන්ට z දාගන්නවා. දැන් මෙහෙම තිබ්බොත් අපට ලැබෙන්නේ false කියලා. මොකද x ලාගේ සහ z ලාගේ සමාන නිසා. ඒ නිසා මෙතෙන්ට සමාන කිරීම දාගන්නවා. දැන් බලමු output එක මොකද ලැබෙන්නේ කියලා. දැන් අපිට true කියලා output එක ලැබුණා. මොකද මෙතන x ලාගේ මම කියලා තියෙන්නේ x ලාගේ z වඩා කුඩා හෝ සමාන. දෙකෙන් එකක් හරිනම් අපිට true කියලා print වෙනවා. ඒක තමයි ඒ විදිහට මේක වැඩ කරන්නේ. අපි බලමු මෙතන මේ විදිහට දාලා. ඒකවලත් true කියලා මොකද එතන සමාන කිරීම තියෙන නිසා. මෙන්න මේ විදිහට තමයි comparison operators වැඩ කරන්නේ Python වල. අපි හිතමු අපිට එකපාර variables තුනක් equal ද කියලා බලන්න ඕන කියලා. ඒකවල සාමාන්‍යයෙන් ඔයාලට හිතෙනවා මෙන්න මෙහෙම කරන්න. ඇත්තටම Python වල මේක වැඩ කරනවා මේ විදිහට. මෙහෙම x සමානයි y z දාලා not equal y දැම්මම මේක අපිට true කියලා output එක ලැබෙනවා. මෙතන true කියලා output එක ලැබුණා. හැබැයි සමහර programming languages වල මේක එකක් විදිහටම එන්නේ. මොකද අපිට වෙනම දෙක අරගෙන වෙනම compare කරන්න ඕන. Python වල මේක output එක ලැබුණාට වෙන programming languages වල මේ දේ සිද්ධ වෙන්නේ නැහැ. ඒ හින්දා මේ දේ පාසල් සිද්ධ කරන්න අපි logical operators භාවිතා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී logical operators ගැන කතා කරමු. මොකද මේ comparison operators සහ logical operators කියන දෙකම control flow වලදී විශාල වශයෙන් ඕන වෙනවා. ඒ හින්දා මම මේ වීඩියෝට කලින් මේ lessons දෙක කරලා ඉවර කරන්නේ. අද මම මේ වීඩියෝ මෙතන නවත්තනවා. අපි ඊළඟ දවසේ logical operators වලින් හම්බෙමු. මේ වීඩියෝ හොඳ නම් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න. ඊළඟ වෙන හැම නම් ඔයාලටම සුබ දවසක්.